පින්වත්නි අපි මේ දේශනා මාලාව තුළ මේ දිනවල සාකච්ඡා කරමින් සිටියේ මේ අනිත්‍ය කියන වචනය පිළිබඳව. පහුගිය දේශනාව නිමා කරන්නට යෙදුනේ අනිත්‍ය සාකච්ඡාවෙන්මයි. අද දේශනාව ආරම්භ කරන්නෙත් ඒ අනිත්‍ය පිළිබඳව සාකච්ඡා කරන තවත් දේශනා කොටසක් සාකච්ඡා කිරීම සඳහායි. එමනම් පින්වත්නි මේ අනිත්‍ය කියලා කියන්නේ අවබෝධයක්. ඒක අපිට කෙලින්ම දකින්න පුළුවන් දෙයක් නෙමෙයි, අවබෝධයක් තුලින් දකින්න ඕන දෙයක්. එහෙමනම් අනිත්‍ය කියලා කියන්නේ ක්‍රමවේදයක් ඔස්සේම දකින්න ඕන දෙයක්. විදර්ශනා ප්‍රඥාවක් තුලින් දකින්න ඕන දෙයකට තමයි මේ අනිත්‍ය කියලා කියන්නේ. එහෙනම් පහුගිය දේශනාව නිමා කරපු තැන ඉඳලා අපි ඉදිරියට කරුණු ටිකක් තව සාකච්ඡා කළොත් අනිත්‍ය පිළිබඳව සඳහන් කරලා තියෙනවා රූපාදීන්ගේ අනිත්‍ය අවබෝධ කරගෙන ඒ අනුව බලමින් ඉන්නවා කියන එකයි මෙතන මේ අනිච්චානුපස්සී කියලා කියන්නේ. රූපාදීන්ගේ අනිත්‍ය අවබෝධ කරගෙන ඒ අනුව බලමින් ඉන්නවා. අනිත්‍ය අවබෝධ කරලා ඒ අනුව බලමින් ඉන්නවා කියලා කියන්නේ අනිත්‍ය බලනවා ඇහෙන් බලනවා කියන එක නෙමෙයි. මුලින් අනිත්‍ය අවබෝධ කරලා තියෙන්නේ. කොහොමද අනිත්‍ය? අපි ඊට කරුණු කලින් සාකච්ඡාවේදී සාකච්ඡා කළා. එහෙනම් අනිත්‍ය අවබෝධ කරගෙන ඒ අවබෝධ කරගත්ත අනිත්‍ය පිළිබඳව මනාව දකිමින් ඉන්නවා. බලමින් ඉන්නවා. විදර්ශනා ප්‍රඥාවකින් බලනවා. ඒකට කියනවා අනිච්චානුපස්සී කියලා. ආන්ගේ අනුපස්සනාව සහිත පුද්ගලයා සඳහන් කරනවා ඒ පුද්ගලයා ඒ ආකාරයට ආස්වාස ප්‍රාස්වාස දකිමින් ඉන්න පුද්ගලයා හඳුන්වනවා. ඔහු හඳුන්වන්න තමයි අනිච්චානුපස්සී අස්ස සිස්සාමීති සික්ඛති. අනිච්චානුපස්සී පස්ස සිස්සාමීති සික්ඛති කියලා සඳහන් කරලා තියෙන්නේ. ඊළඟට සඳහන් කරනවා මේ කමඨහන අනිච්චානුපස්සී අස්ස සිස්සාමීති අනිච්චානුපස්සී පස්ස සිස්සාමීති කියන මේක මේ කමඨහනේ යම් ප්‍රමාණයක් මෙතනින් සඳහන් වෙනවා. නැත්නම් මේ කමඨහන තමයි මේ කමඨහනේ ප්‍රමාණයක් තමයි මේ එන්නේ කියලා සඳහන් කරනවා. ඊළඟට සඳහන් කරනවා පින්නොතිනි මේ ටීකාවෙන් අරගත්ත කොටසක් මෙතන. එතන සඳහන් කරනවා කුමක්ද අනිත්‍ය, කෙසේනම් අනිත්‍ය වෙනවාද, කාටද මේ අනිච්චානුපස්සනාව කියන්නේ, කාගේද අනිච්චානුපස්සනාව ආදි වශයෙන් ප්‍රශ්න ටිකක් අහනවා. කුමක්ද අනිත්‍ය, කෙසේනම් අනිත්‍ය වෙනවාද, කාටද අනිච්චානුපස්සනාව කියලා කියන්නේ, කාගේද අනිච්චානුපස්සනාව ආදි වශයෙන් මේ ප්‍රශ්න අහලා සඳහන් කරනවා මෙහි නিত্য නම් දුව, නিত্য කියන අර්ථයට සඳහන් කරනවා දුව කියලා. ඒ නිසා සඳහන් කරනවා මෙහි නিত্য නම් දුව කියන එකයි. වෙනස් වෙන්නේ නැහැ. නিত্য කියලා කියන්නේ වෙනස් වෙන්නේ නැති නිසානේ. එහෙනම් මේ නিত্য කියන වචනේ හඳුන්වන තව වචනයක් තමයි දුව කියලා කියන්නේ වෙනස් වෙන්නේ නැහැ කියන අර්ථය. ඊළඟට සඳහන් කරනවා සස්සත. සස්සත නම් සදාකාලිකව තියෙනවා කියන එකයි. වෙනස් වෙන්නේ නැහැ. නිට්ටයයි, සස්සත සදාකාලිකයි, ස්ථිරවම පවතිනවා කියලා සඳහන් කරනවා. සස්සත කියන්නේ ඒකට. එහෙමනම් කොයි වගේද? යතාකං නිබ්බාණං. යතාකං නිබ්බාණං කියලා කියන්නේ හරියට කොයි වගේ වෙනස් වෙන්නේ නැද්ද? නිර්වාණය වගේ වෙනස් වෙන්නේ නැහැ කියලා සඳහන් කරනවා. මේ ලෝකයේ අනිත් සියලුම දේවල් වෙනස් වෙනවා. වෙනස් වෙන්නේ නැහැ නිර්වාණය පමණක්. එහෙමනම් මෙතන සස්සත නැත්නම් සදාකාලිකව තියෙනවා කියලා සඳහන් කරන්නේ නිර්වාණය වගේ වෙනසක් නොවි පවතිනවා කියන අර්ථය. සස්සත කියලා කියන්නේ ඒකට. එතන සඳහන් කරනවා න නිච්ඡන්ති අනිත්‍යං. න නිත්‍යන්ති අනිත්‍යං. නিত্য නොවන නිසා අනිත්‍යයි. යමක ස්ථීර සදාකාලික පැවැත්මක් නැත්නම් ඒකට අනිත්‍ය කියලා කියනවා. නිත්‍යන්ති අනිත්‍යං කියලා සඳහන් කරන්නේ ඒක. ඊළඟට පින්නතුනි මෙන්න මේ අනිත්‍ය කියන කාරණාව පදනම් කරගෙන
වර්තමානයේ තියෙනවා විශාල මිත්‍යා දෘෂ්ටියක්. අනිත්‍ය පදනම් කරගත්ත මිත්‍යා දෘෂ්ටියක්. මොකද්ද අනිත්‍ය පදනම් කරගත්ත මිත්‍යා දෘෂ්ටියක් හැටියට සඳහන් කළේ? මේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු මේ වචනේ අනිච්ච මේ වෙනස් වෙනවා කියන ස්වභාවය සඳහන් කරන අනිච්ච කියන වචනය වර්තමානයේ මේ අනිච්ච කියන වචනේ කෙරවලේ තියෙන ඡයන්න වෙනස් කරලා මාප්‍රන්න ඡයන්නක් දාලා තියෙනවා. ඉතින් මේ මිත්‍යා දෘෂ්ටි සාකච්ඡා කරමින් ඒකෙන් මිදෙමින් යන්න ඕන නිසායි මේ කරුණ අපි සාකච්ඡා කරන්නේ. එහෙම අගට මාප්‍රන්න ඡයන්නක් දාපුවම මේක අනිච්ච වෙනවා. අනිච්ච කියලා සඳහන් කරාම ඒක වෙනම ආගමක් වෙනවා. එහෙම නැත්නම් ඒක සම්පූර්ණ මිත්‍යා දෘෂ්ටියක් වෙනවා. ඒක බුද්ධ වචනයක් වෙන්නේ නැහැ. එහෙනම් අනිච්ච කියන වචනය මාප්‍රන්න ඡයන්නක් දාලා අනිච්ච කියලා සඳහන් කරාම ඒක කෙසේවත් බුද්ධ ආගම වෙන්නේ නැහැ. එහෙනම් ඒ නිසා ඒ කාරණාව නිරන්තරයෙන් අපිට අහන්න දකින්න ලැබෙනවා. හැබැයි එහෙම වුණොත් බුද්ධ ආගම වෙන්නේ නැහැ. මේ මිනිස්සු මුලා කරන වෙනත් මිත්‍යා දෘෂ්ටියක් බවට විතරක් ඒකපත් වෙලා තියෙනවා. මිනිස්සු මුලා කරන මිත්‍යා දෘෂ්ටියක්. එතකොට මේ මිනිස්සු සුගතිගාමී කෙරෙනව නෙමෙයි දුගතිගාමී කෙරෙන වැඩපිළිවෙලක් ඒ තුළ ක්‍රියාත්මක වෙනවා. එහෙනම් මේ කාරණාව පිළිබඳව අපි වචන කීපයක් සාකච්ඡා කරුවොත් අනිච්ච නිසා මේ බුද්ධ වචනය එහෙම නැත්නම් භාග්‍යතුන් වහන්සේගේ pāli වචනය අපිට කවදාවත් වෙනස් කරන්න බෑ. භාග්‍යතුන් වහන්සේගේ වචනේ වෙනස් කරන්න බෑ කොහොමවත්. යම් කෙනෙක් දැනම වචන අර්ථය වැරදි කියලා මනාවම දැනගෙන මේ වචන වෙනස් කෙරුවොත් දීර්ඝ දේශනාවක් කරගෙන යනකොට වචන පැටලෙනවා අකුරු පැටලෙනවා මේ වචනේ එතකොට වෙනස් වෙනවා. හැබැයි ඒක හිතාමතා ධර්ම රත්නය වෙනස් කරන්න ගත්ත තීරණයක් නෙමෙයි. ඒක මේ දීර්ඝ දේශනාවක් කරගෙන යනකොට සාමාන්‍යයෙන් අපේ ස්වභාවයෙන්ම වර්ධිනව පැටලෙනවා. ඒ කාරණාව නෙමෙයි මේ සඳහන් කරන්න හදන්නේ. දැනගෙනම ලාභ ලෝභ වෙනුවෙන් භාග්‍යතුන් වහන්සේගේ බුද්ධ වචනේ වෙනස් කළොත් ඒක ඊටාම භයානක අකුසල කර්මයක් බවට පත් වෙනවා. සඳහන් කරනවා අකුසල කර්මයේ ධර්ම නිරේක ගිහිල්ලා දුක් විඳින්නත් වෙනවා. ඒ දුක් විඳලවත් නිදහස් වෙනවා නම් කමක් නැහැ. ලෞතර සම්මා සම්බුදුරජාණන් වහන්සේලා දහසක් ලෝකේ පහළ වෙලා පිරිනිවන් පානවා. එතෙක්වත් මොහුට ධර්ම අවබෝධය නම් ලැබෙන්නේ නැහැ කියලා. නිර්වාණය අවබෝධ කරන්න වෙන්නේ නැහැ බුදුවරු 1000ක් ඉක්ම යනකම්. ඒ කාරණාව එහෙම සඳහන් කරනවා. එහෙනම් මේ බුද්ධ වචනේ වෙනස් කරනවා කියන එක ඒ තරම් පහසු කාර්යයක්, ඒසි කාර්යයක් නෙමෙයි. එහෙනම් බුදුරජාණන් වහන්සේ කොතනවත් සඳහන් කරලා නැහැ අනිච්ච කියලා වචනයක්. අනිච්ච විතරයි සඳහන් කරලා තියෙන්නේ. එහෙමනම් පින්නතනේ මේ භාග්‍යතුන් වහන්සේගේ වචනය වෙනස් කිරීම ඒ සඳහා මේ ලෝකේ ඉන්න කිසිම කෙනෙකුට අයිතියකුත් නැහැ. ඒ නිසා සඳහන් කරනවා pāli වචන විස්තර කරන්න ඕනේ භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙන විදිහටමයි. pāli භාෂාව වෙනත් භාෂාවකට පරිවර්තනය කරන්න පුළුවන්. හැබැයි pāli වචන වෙනස් කරන්න බෑ. ඒ වචන අර්ථයම වෙනත් භාෂාවකින් අර්ථ ගන්නවන්න ඕනේ. වචනේ වෙනස් කරන්න බෑ. අකුරු වෙනස් කරන්න බෑ. ඒ අකුරු වෙනස් කරන්න බෑ කියේ වෙනත් භාෂාවකට යනකොට අකුරු වෙනස් තමයි. නමුත් මේ සඳහන් කළා වගේ අනිච්චනම් කොයි භාෂාවට ගියත් ඒක අනිච්චම වෙන්න ඕනේ. එතන අකුරු වෙනස් කරන්න ඒ pāli අකුර වෙනස් කරන්න කාටවත් අයිතියක් දීලා නැහැ. ඒ නිසායි මෙතන සඳහන් කරන්නේ. නමුත් වර්තමානයේ මේ වෙනස් කරන අය මේ කාරණාව සඳහන් කරන්නේ මේ පද නිරුක්ති හදනවා කියලා. නිරුක්ති හදනවා කියලා තමයි මේ කාරණාව සඳහන් කරන්නේ. ඉතින් නිරුක්ති හදනවා කියලා කියහම අලුතෙන් ව්‍යාකරණ හදනවා වෙන්න ඕනේ. ඉතින් භාෂාවක ව්‍යාකරණ අපිට ආය අලුතෙන් හදන්න බෑ. භාෂාව හැදෙනකොට ව්‍යාකරණය හැදිලා තියෙන්නේ. අපිට හදන්න ව්‍යාකරණය නෑ ඒක 아무තුයෙන්. ඒ නිසා එහෙමනම් මේ කාරණාවත් ඒක කල්පනා කරලා බැලුවොත් භාග්‍යවතුන් වහන්සේ කවදාවත් එහෙම කිසිම භාෂාවක ව්‍යාකරණ හදලා මිනිස්සුන්ට ධර්මයේ උගන්වලා නැහැ. බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරලා තියෙන්නේ භාෂාවේ පවතින ව්‍යාකරණයට අනුවයි. නිරුක්ති කියලා කිව්වේ ඒකනේ. ඒ අවබෝධයේ භාග්‍යතුන් වහන්සේට පහළ වුණා.
නිරුක්ති ලැබනවා කියලා කියන්නේ ඒකයි. සිව්පිලි සිඹියාපත් ලැබුවා කියලා කියන්නේ නිරුක්ති ලැබුවා. අර්ථ ධර්ම නිරුක්ති. එතකොට මේ නිරුක්ති ලැබුවාම තියෙන අවබෝධය ලෝකේ පවතින සියලුම ව්‍යවහාර භාෂා. මෙතන සඳහන් කරන්නේ ලෝකේ ව්‍යවහාර භාෂා 101ක දැනුම ලැබෙනවා කියලා. ලෝකේ එතෙක් පවතින ව්‍යවහාර භාෂා 101ක සම්පූර්ණ ව්‍යාකරණ ඥානයේ සහිතව අවබෝධ වෙන්න පටන් ගන්නවා. ආන් එහෙම අවබෝධයක් ඇති වෙච්චහම තවත් රටකට ගිහිල්ලා ධර්මදේශනාවක් කරනකොට ඒ රටේ මිනිස්සුන්ට ගැළපෙන්න, ඒ රටේ මිනිස්සුන්ට තේරෙන්න, ඒ දේශනාව කරන උත්තමයා අමුතුවෙන් ඒ රටේ භාෂාව ඉගෙන ගන්න අවශ්‍ය නැහැ. තමන් වහන්සේගේ භාෂාව ඒ රටේ මිනිසුන්ට තේරෙන්නෙත් නැහැ. ඒ රටේ භාෂාව දේශකයන්න් වහන්සේ දන්නෙත් නැහැ. එහෙම වුණොත් ධර්ම දේශනාව කරන්න බෑ. එහෙමනම් අපි දන්න භාෂාව ඒ රටේ මිනිසුන්ට අමුතුවෙන් උගන්වලා තමයි ධර්ම දේශනා කරන්න වෙන්නේ. නමුත් නිරුක්ති ලැබුණා කියලා කියන්නේ එහෙම කාරණාවක් නෑ. ඒ රටට ගිහිල්ලා ඒ රටේ භාෂාවෙන් ඒ අයට ධර්ම දේශනා කරන්න පුළුවන්කම තියෙනවා. ඒ භාෂාව ඒගොල්ලෝ දන්නවට වඩා හොඳට දැනගෙන. ඒකයි සම්පූර්ණ ව්‍යාකරණ ඥානයේ සහිතව අවබෝධයක් අරගෙන දේශනා කරනවා කියලා කියන්නේ. භාග්‍යතුන් වහන්සේට ඒ අවබෝධය තියෙනවා. සිව්පිලි සිඹියාපත් මහරහතන් වහන්සේටත් නිරුක්ති ලැබුණා කියලා කියන්නේ ඒත් එක්කම ඒ අවබෝධය තියෙනවා. එහෙම නැතුව අපිට වෙනම නිරුක්ති හදන්න බෑ. අපිට එහෙම නිරුක්ති තියෙනවා කියලා කිසියම් කෙනෙක් හිතනවා නම් මේ නොඑක ආකාරයෙන් ඇවිල්ලා වෙන රටවල් වලින් වෙන භාෂාවල් වලින් අපෙන් ප්‍රශ්න ඇහුවොත් ඒ සියලුම ප්‍රශ්න වලට උත්තර දෙන්න පුළුවන්කමක් අපිට තියෙන්න ඕනේ. එම්නම් වර්තමානයේ කරන්නේ මේ නිරුක්ති හදනවා කිය නිරුක්ති තියෙනවා කියලා තියෙන සිංහලත් වෙනස් කරන්න තමයි උත්සාහ කරන්නේ. එහෙමනම් කතා කරලා බලන්න ඕනේ එහෙම දේශනා කරන යම් පිරිසකටත් නිරුක්ති තියෙනවා නම් මේ ජපන් වලින් ඇවිල්ලා ඇහුවත්, ප්‍රංශ වලින් ඇවිල්ලා ඇහුවත්, ජර්මන් භාෂාවෙන් ඇහුවත් ඕනම භාෂාවකින් අහන සැනින් උත්තර දෙන්න පුළුවන්කම තියෙන්න ඕනේ නිරුක්ති තියෙනවා නම්. එහෙම නැත්නම් ඒක මහලුකු මිත්‍යා දෘෂ්ටියක් කියන එක හොඳට අවබෝධ කරගෙන තමන් ධර්ම මාර්ගයෙන් එළියට ගිහිල්ලා ඉන්නේ කියන එක තේරුම් අරගෙන අත මිදෙන්න ප්‍රඥාව පහළ වෙනවා නම් ඒකත් සංසාරේ කරලා තිබිච්ච ලොකු කුසලයක් වෙනවා. මිත්‍යා දෘෂ්ටියෙන් එළියට යන්න ලැබෙනවා කියන එක. ඒ නිසා පින්නතුනි මේ අනිච්ච වෙන්නේ නැහැ කොතනවත්. අනිච්ච කියලා තමයි භාග්‍යතුන් වහන්සේ දේශනා කරලා තියෙන්නේ. ඊළඟට සඳහන් කරනවා මේ නිරුක්ති පටිසම්භිදා ඥානය කියලා සඳහන් කරනවා. එහෙම නැත්නම් මෙතන පැහැදිලි කරනවා ඒ කාරණාව නිරුක්ති පටිසම්භිදා ඥානය එහෙම කියලා කියන්නේ ඒක සත වෝහාර කුසලතා. ඒක සත වෝහාර කුසලතා කියලා කියන්නේ මේ පටිසම්භිදා මග්ග අට කතාවෙන් තමයි මේක පැහැදිලි කරන්නේ. එතන සඳහන් කරනවා පින්නතේ මේ බාහු සත්‍ය කියලා වචනයක්. මේ බාහු සත්‍ය අපි මේ වචනේ මංගල සූත්‍රෙත් අහනවා. බාහු සත්‍යංච සිප්පංච කියන වචනේ. එහෙනම් මේ බාහු සත්‍ය කියලා කියන්නේ ඒ ශාස්ත්‍රයන්හි ශිල්පායතන පිළිබඳව තියෙන කුසලතාවය. ඒ ශාස්ත්‍රයන්හි ශිල්පායතන පිළිබඳව තියෙන කුසලතාවය. එක භාෂාවන් පිළිබඳව තිබුණ තියෙන අවබෝධය. බාහු සත්‍යංච සිප්පංච කියලා කියන්නේ ශිල්ප ශාස්ත්‍ර දැනගන්න ඕනේ. බාහු සත්‍යංච බොහෝ ශිල්ප ශාස්ත්‍ර දැනගන්න ඕනේ කියන අර්ථයයි එතන සඳහන් කරන්නේ. ඒ ශිල්පය ඒ ශාස්ත්‍රය වෙනම වැඩෙන්න ඕනේ කියලා සඳහන් කරනවා. ඒ ශිල්පය ඒ ශාස්ත්‍රය වෙනම වැඩෙන්න ඕනේ. එහෙනම් සිංහල භාෂාව ඉගෙන ගන්නවා නම් සිංහල භාෂාව පිළිබඳව දැනුම වෙනම වැඩෙන්න ඕනේ. ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්නවා නම් ඉංග්‍රීසි භාෂාව පිළිබඳව ඥානය දැනුම වෙනම වැඩෙන්න ඕනේ. ඉංග්‍රීසි භාෂාව පිළිබඳව ඥානය සිංහල භාෂාව ඔස්සේ කවදාවත් වැඩෙන්නේ නැහැ. ඒ නිසා එහෙනම් ඒ ශිල්ප ඒ ශාස්ත්‍ර වෙනම වැඩෙන්න ඕනේ. වෛද්‍යවරයාට තියෙන එක ශිල්ප ක්‍රමයක්. මේසන් වැඩ කරන කෙනාට තියෙන තව ශිල්ප ක්‍රමයක්.
වෛද්‍ය විද්‍යාව ඇතුලේ මේසන් ශිල්පය ඉගෙනෙන්නෙත් නැහැ. මේසන් ශිල්පය ඇතුලේ වෛද්‍ය විද්‍යාව ඉගෙනෙන්නෙත් නැහැ. එහෙනම් ඒ ශිල්ප ක්‍රම වෙන වෙනම හැදෑරෙන්න ඕනේ. වෙන වෙනම වැඩෙන්න ඕනේ. එහෙනම් එහෙම කීවේ ඒ ශිල්ප ප්‍රගුණ කළ අය අනිත් අයගේ ඥාණයට සමාන ඥානයක් හෝ ඊට වැඩි ඥානයක් පහළ වෙන්න ඕනේ. ඒ ශිල්ප ඉගෙනගත් අය එක්කෝ අනික් අයගේ ඥානයට වඩා වැඩි ඥානයක් පහළ කරගන්න ඕනේ. බාහු සත්‍ය කියන්නේ අන් ඒකයි. බොහෝ දේවල් ඉගෙන ගත්තා. සාමාන්‍යයෙන් අයට වඩා වැඩි ඥානයක් පහළ වෙලා තියෙන්න ඕනේ. පාසල් ගිහපු නැතිම කෙනෙකුත් සිංහල කතා කරනවා. නමුත් ඒ පාසල් නොගිහින් සිංහල කතා කරනවට වඩා හොඳට පාසල් ගිහිල්ලා අධ්‍යාපනය ලබාගත් කෙනාගේ සිංහල භාෂාව කතා කිරීමේ හැකියාව ඊට වඩා හුඟක් වෙනම වැඩිලයි තියෙන්නේ. එයා භාෂාව හරියටම හසුරවනවා. ඒකයි මේ වෙන වෙනම වැඩෙන්න ඕනේ කියලා සඳහන් කළේ. ඊළඟට පින්නතුනේ මේ ඒක සත වෝහාර කුසලතා ඒ කියන්නේ ව්‍යවහාරික භාෂා 101ක ව්‍යාකරණ දැනුම ඕක සත වෝහාර කුසලතා විශේෂයෙන් සඳහන් කරනවා විශේෂයෙන් පන මාගධිකේ කෝසල්ලං මාගධිකේ කෝසල්ලං කියලා කියන්නේ විශේෂයෙන් පන මාගධිකේ කෝසල්ලං අඩුම ගානේ පාලි භාෂාව පිළිබඳ හොඳ කුසලතාවයක් තියෙන්න ඕනේ. විශේෂයෙන් පන මාගධිකේ කෝසල්ලං විශේෂයෙන්ම මෙන්න මේ පාලි භාෂාව පිළිබඳව හොඳ කුසලතාවයක් ලබලා තියෙන්න ඕනේ කියලා සඳහන් කරනවා. ඒක සත වෝහාර කුසලතා. එහෙමනම් පාලි භාෂාව පිළිබඳව කොයිතරම් අවබෝධයක් ලැබුවද ඒ තරම් අවබෝධයක් සම්පූර්ණ ව්‍යාකරණ ඥාන සහිතව ව්‍යවහාර භාෂා 101ක ව්‍යාකරණ දැනුම වැටහෙන්න පටන් ගන්නවා නිරුක්ති තියෙනවා නම්. එහෙමනම් පින්නතින ඊළඟට සඳහන් කරනවා මේ ආගම දැනගන්නවා නම් එතන අපිට සඳහන් කරනවා පාලි භාෂාව පිළිබඳව හොඳ අවබෝධයක් තියෙන්නත් ඕනේ. මේ ත්‍රිපිටක ධර්මයේ පිළිබඳව අවබෝධයක් ලබනවා නම් යටත් පිරිසෙන් මජ්ක්‍ධිම නිකායේ ඕපම්ම වර්ගයේවත් කියවලා හොඳට ප්‍රගුණ කරලා තියෙන්න ඕනේ කියලා. මුළු පිටකයම කියවලා නැත්තම් මුළු පිටකයම කියවලා අවබෝධ කරගන්න බැරි වුණා නම් මුළු පිටකයම කියවලා අවබෝධ කරගන්න කාලයක් නැත්තම් මේ මජ්ක්‍ධිම නිකායේ ඕපම්ම වර්ගයේවත් හරියට ප්‍රගුණ කරලා තියෙනවා නම් ඒක ඊටාම වටිනවා කියලයි මෙතන සඳහන් කරන්නේ. ඊළඟට සඳහන් කරනවා මේ pāli භාෂාව අපි මුලින් සඳහන් කළා වගේ මේ ලෝකයේ පවතින ඕනෑම භාෂාවකට pāli භාෂාව පරිවර්තනය කරන්න පුළුවන්. ඕනෑම භාෂාවකට පාලිය හරවන්න පුළුවන්. හැබැයි pāli භාෂාවේ සඳහන් කරලා තියෙන ඒ මූලික නීති රීති වලට කිසිම හානියක් කරන්න බෑ. ඒ මූලික නීති රීති වලට හානියක් කරන්න බෑ කියලා කියවේ යම් pāli වචනයකින් ගම්ම්‍ය කරන්න හදනව නම් යම් වචනයක් ඒ වචන අර්ථයට කවදාවත් හානි නොකර තමයි ඒ පරිවර්තනය කිරීම කරන්න ඕනේ. ඒ වචන අර්ථයට හානි කර පරිවර්තනය කිරීමක් කරලා තියෙනවා නම් ඒක බුද්ධ දේශනාවක් වෙන්නේ නෑ. ඒක නිවැරදි ත්‍රිපිටක ධර්මයේ ඉගෙනීමක් නිවැරදි ධර්මයක් වෙන්නේ නෑ. ඒ භාෂාවේ අර්ථයට හානි නොකර තමයි පරිවර්තනය කරන්න පුළුවන් කියලා සඳහන් කරන්නේ. අන්න ඒ වගේ හැකියාවක් නිසා තමයි පින්නතනේ මිහිඳු මහරහතන් වහන්සේ අපේ රටට වැඩම කරලා අමුතුවෙන් සිංහල ඉගෙන ගන්නේ නැතුවම උන්වහන්සේ රජුරවන්ට ධර්ම දේශනා කළේ. අමුතුවෙන් ඉගෙන ගත්තේ නැහැ. උන්වහන්සේ pāli භාෂාවෙන් කතා කරන කෙනෙක්. නමුත් ලංකාවට වැඩම කරලා සිංහල භාෂාවෙන් අපිට ධර්මයේ දේශනා කළා. දේවානම්පියතිස්ස රජුරුව හම්බෙනකොටම රජුරුවත් එක්ක පාලියෙන් කතා කළා නෙමෙයි රජුරුවත් එක්ක සිංහලෙන් කතා කළා. එහෙනම් මිහිඳු මහරහතන් වහන්සේ අමුතුවෙන් මෙහි ඇවිල්ලා සිංහල ඉගෙනගෙන කතා කරන්න පටන් ගත්තා හිම නෙමෙයි. එහෙනම් ඒ හැකියාව ඒ ඥානෙ තියෙනවා. ඊළඟට පින්නතුනි අපි සඳහන් කළොත් මුල්ම තැනට නැවත ගිහිල්ලා මේ අනිත්‍ය කියන්නේ සඳහන් කරනවා පංචස්කන්ධේටම අනිත්‍ය කියලා කියනවා උපාද වය අඤ්ඤතත්ත්ව භාවා උපාද වය අඤ්ඤතත්ත්ව භාවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ මේ පංචස්කන්ධේටම තමයි මේ අනිත්‍ය කියලා කියන්නේ.
ඊළඟට පින්නතුනි සඳහන් කරනවා මේ තවත් සමහර වෙලාවට තවත් මිත්‍යා දෘෂ්ටියක් ලෝකෙ පැතිරෙනවා. ඒ කොයි වගේ මිත්‍යා දෘෂ්ටියක්ද සඳහන් කරනවා විශ්ව ධාතුවම මේ අතැඹුලක්සේ භාග්‍යතුන් වහන්සේ අවබෝධ කරලායි තියෙන්නේ. හරිය මුළු විශ්වයම භාග්‍යතුන් වහන්සේගේ මේ අත්ල මත තියෙනවා වගේ. තමන්ගේ අත්ල මත යමක් තියෙනවා නම් මෙතන අතැඹුල කියලා කියන්නේ නෙල්ලි ගෙඩියට. නෙල්ලි ගෙඩියක් අතේ තියාගත්තාම ඒ නෙල්ලි ගෙඩිය හාත්පසම බලන්න පුළුවන්. එතකොට භාග්‍යතුන් වහන්සේට මේ සීමාවක් මායිමක් නැති අනන්ත සක්වල හරියට ශ්‍රී හස්ත ධාතුව මත තියෙනවා වගේ. ඒ ලෝක ධාතුව දිහා භාග්‍යතුන් වහන්සේට හිතෙන විදිහට කැමති විදිහට බලන්න පුළුවන්. මුළු ලෝක ධාතුවම අවබෝධ කරලායි තියෙන්නේ. අනන්ත සක්වලම අවබෝධ කරලායි තියෙන්නේ. ඒ නිසා මෙතන සඳහන් කරන විශ්ව ධාතුව අතැඹුලක්සේ අවබෝධ කළ භාග්‍යතුන් වහන්සේට අමතක වුණ දේවල්ද මේ සමහර අය මේ විදිහට මතු කරන්න කියලා අපිට හිතන්න වෙනවා. මොකද භාග්‍යතුන් වහන්සේ දේශනා නොකරපු දේවල්. උපාදය තිතිය භංගයට කලින් ජරාවක් තියෙනවා කියලායි සඳහන් කරන්නේ. බුදුරජාණන් වහන්සේ එහෙම දේශනා කරලා නැහැ. උපාදයට තිතියට භංගයට කලින් ජරාවකුත් පවතිනවා කියලා මිත්‍යා දෘෂ්ටියක් මේ ලෝකේ පුරා පැතිරලා තියෙනවා තව. ඉතින් එහෙම එකක් නැහැ. උපාද වෙලාවේ උපදිනවා විතරයි. උපාද වෙලාවේ ජරාවක් නැහැ. තිතිය කියන අවස්ථාවේ පවතිනවා විතරයි. එහෙනම් මේ භංග කියන අවස්ථාවේ විතරයි විනාශ වෙන්නේ. උපාද ස්ථಿತಿ භංග. එහෙනම් උපදින කොටත් ජරාවක් තියෙනවා, පවතින කොටත් ජරාවක් තියෙනවා, භංග අවස්ථාවේ ජරාවක් තියෙනවා නම් භාග්‍යතුන් වහන්සේ ඒක කලින් වෙනම අපිට වෙනම දේශනා කරලා තියෙනවා. පස්සේ කාටවත් හොයන්න තැනක හංගලා භාෂාව ඇතුලේ ධර්මයේ ඇතුලේ තියන්නේ නැහැ. නමුත් ලෝකයේ අද එහෙම සඳහන් කරනවා උපාදයට, තිටියට, භංගයට කලින් ජරාවක් පවතිනවා කියලා. එහෙනම් මේ උපාදයේ, තිටිය, භංගය ඊට කලින් ජරාවක් තියෙනවා කියලා කියන්නේ උපාද අවස්ථාවෙත් බිඳෙනවා, තිටි අවස්ථාවෙත් බිඳී තියෙනවා, භංග අවස්ථාවෙත් බිඳෙනවා. ඉතින් එතකොට මේ භංග කියන වචනේ තේරුමක් නෑනේ. උපාද අවස්ථාවෙත් බිඳෙනවා, තිටි අවස්ථාවෙත් බිඳී තියෙනවා, භංග අවස්ථාවෙත් බිඳෙනවා. එහෙනම් එහෙම වුණොත් මේක පැටලෙන්න පටන් ගන්නවා. කෝකද හරි කියලා. එහෙනම් ඒ කාරණාවල් ලෝකේ මිත්‍යා දෘෂ්ටීන් හැටියට පවතින දේවල්. එහෙම එකක් බුද්ධ ශාසනය ඇතුලේ සඳහන් කරලා නැහැ. ඒකත් තවත් ආගමක් බවට පත් වෙනවා එහෙම වුණොත්. ඒක බුද්ධ ආගම වෙන්නේ නැහැ. භංග අවස්ථාවේදී විතරයි බිඳෙන්නේ කියලා විතරයි බුදුරජාණන් වහන්සේ දේශනා කරලා තින්නේ. භංග කියලා කියන අවස්ථාවේ බිඳෙනවා. උපදිනවා, පවතිනවා, බිඳෙනවා. එහෙනම් මේ බිඳෙන අවස්ථාවට තමයි මේ භංග අවස්ථාව කියලා කියන්නේ. භංගයට කලින් බිඳීමක් නැහැ කියලාම සඳහන් කරනවා. එහෙනම් පින්නතිනේ මේ කරුණ හරියටම දැනගත්තොත් සඳහන් කරනවා ඒ කරුණ හරියටම දැනගත්ත යෝගාවචරයට තමයි අනිච්චානුපස්සී කියලා කියන්නේ. මේ සියලුම කරුණු මිත්‍යා දෘෂ්ටියෙන් මිදිලා භාග්‍යතුන් වහන්සේගේ බුද්ධ වචනයම බුද්ධ දේශනාවම හරියට යම් කෙනෙක් අවබෝධ කළා නම් ඒ බුද්ධ වචනය ඔස්සේ අනිත්‍ය දකින්න උත්සාහ කළා නම් දැක්කනම් ආන් ඒ පුද්ගලයාට කියනවා අනිච්චානුපස්සී. අනිත්‍ය මනාව දැක්කා. දැන් එතකොට අපේ පින්නතුන්ට මේ වචනේ වරදින්නේ නැහැ. අනිච්චානුපස්සී කියලා කියහම අනිත්‍ය බලනවා. මේ ඇහෙන් දකින්න පුළුවන් වගේ. දැන් අපේ අයට ওই වචනේ වරදින්නේ නැහැ. මොකද අපි පහුගිය දේශනාවේදී ඊටාම පැහැදිලිව සාකච්ඡා කළා අනිත්‍ය කියන එක ඇහෙන් බලන්න බෑ. කොහොමද අනිත්‍ය වෙන්නේ? මොන හේතුවද? පංචස්කන්ධයත් උපයෝගී කරගෙන අපි තවත් බාහිර කරුණුත් අරගෙන රතයක් ගමන් කරන කාරණාවත් අරගෙන මේ චිත්‍රපට කියන කාරණාවත් මේ කරුණ අට කතාවෙත් පැහැදිලි කරලා තියෙන කරුණු කියන හැර දක්වගෙන අනිත්‍ය දකින්නේ කොහොමද කියන කාරණාව අපි සාකච්ඡා කරලා තියෙන්නේ. යම් කෙනෙක් ඒ පිළිබඳව ප්‍රශ්නයක් ඇහුවොත් අපිට ආපහු උත්තරයක් දෙන්න. දැන් අපි නැවත දේශනා අහලා ওই කාරණාව හුරු කරගන්න ඕනේ. මිත්‍යා දෘෂ්ටිකයෙක් අපෙන් මේ විවිධ ප්‍රශ්න නැගුවොත් අනිත්‍ය පිළිබඳව මේ කරුණ ඔස්සේ ඒක පැහැදිලි කරන්න පුළුවන්කම අපි නැවත දේශනාව අහලා පුරුදු කරගෙන අපිට පැටලෙන්නේ නැති තැනකට අපි යන්න ඕනේ.
යම් කෙනෙක් ඇවිල්ලා මේ කරුණ මීට වඩා ලස්සනට පැහැදිලි කරන්න පුළුවන් මේ අනිච්ච කියන වචනය අරගෙන නිරුත්ති එක්ක. එහෙම වුණොත් ඒ තියෙන පැහැදිලි කිරීම මට සිලිටු බව ලස්සන මේ සියලු දේවල් එක්ක මිත්‍යා දෘෂ්ටිය හරි කියලා අපිටත් හැඟෙන්න පුළුවන්. නමුත් අපි සාකච්ඡා කළා දෙවියෙක් කීවත් ඒක පිළිගන්න එපා කියලා. වැරදි කියලා දැනෙනවා නම් භාග්‍යතුන් වහන්සේගේ දේශනාවෙන්ම තමයි ඔප්පු කරගන්න ඕනේ. හරිද වැරදිද කියලා අපි එතනින් හොයනවා. එහෙම නැත්නම් දෙවියෙක් කීවත් පිළිගන්න එපා දෙවියොත් බොරු කියනවා කියලා අපි සාකච්ඡා කළා. ඒ නිසා මිත්‍යා දෘෂ්ටි වල තරම් පවතින්න පුළුවන්. එහෙනම් පිළිතුරේ මේ කරුණ හරියටම දැනගත්ත කෙනාට අනිච්චානුපස්සී කියලා කියනවා කියලා අපි සඳහන් කළා. ඒ පුද්ගලයාට තමයි මේ භාවනාමය ඥානයක් හරියටම වැඩිලා තියෙන්නේ. අනිත්‍ය හරියටම දකින්නේ භාවනාමය ඥානයක් හරියටම වැඩුණාම. එතකොට මේ අනිත්‍ය දකින්නේ අනිච්චානුපස්සී වෙන්නේ මේ භාවනාමය ඥානයකින් දකින්න කෙනාට තමයි මේක හරියටම බලන්න පුළුවන් වෙන්නේ. ඊළඟට මේ කය නිකං කය නෙමෙයි එහෙම වුණොත් අපේ කය වෙනවා. නමුත් මෙතන සඳහන් කරන්නේ මාප්‍රන්න ක අකුර සහිතව කය නෙමෙයි කය. එහෙනම් මෙතන කය නැත්තම් කය කියලා කියන්නේ සංස්කාරයන්ගේ විනාශය. කය කියලා කියන්නේ සංස්කාරයන්ගේ විනාශය. ඊළඟට නොයලීම තමයි විරාගය කියලා කියන්නේ. එතකොට කය විරාග කියලා වචනයක් අපි අහලා තියෙනවා. ඒ වචනේ දෙකට කඩලා මේ තියෙන කය කියලා කියන්නේ සංස්කාරයන්ගේ විනාශය, නොයලීම කියන එක තමයි විරාගය කියලා කියන්නේ. එහෙනම් කය විරාග ෂණික නිරෝධයට එහෙනම් සඳහන් කරනවා ෂණික විරාගය වෙනම ඇති වෙනවා. මේ ෂණික විරාගය කියන එක වෙනම ඇති වෙනවා. අච්ඡන්ත විරාගය කියලා එකක් වෙනම ඇති වෙනවා. ෂණික විරාගය වෙනයි අච්ඡන්ත විරාගය වෙනයි. එතකොට මේ ෂණික විරාගයයි අච්ඡන්ත විරාගයයි වෙන වෙනම ඇති වෙනවා කියලා කියන්නේ මොකක්ද කියන කාරණාව අපි ටිකක් විමසලා බලමු. මෙතන සඳහන් කරනවා විදර්ශනා ඥාන තියෙන පුද්ගලයාට අනිත්‍ය දුක්ඛ අනාත්ම වැටහෙනකොට විදර්ශනා ඥාන තියෙන පුද්ගලයාට අනිත්‍ය දුක්ඛ අනාත්ම වැටහෙනකොට ඒ කියන්නේ විදර්ශනා ඥාන තියෙනකොට කියලා කියන්නේ අපිට වැටහෙනවා වගේ නෙමෙයි හරියටම වැටහෙනවා. ඒ පුද්ගලයාට අනිත්‍ය දුක්ඛ අනාත්ම වැටහෙනකොට විරාගය කියන එක පහළ වෙනවා. විදර්ශනා ඥානයකින් අනිත්‍ය දුක්ඛ අනාත්ම වටහා ගන්න කෙනාට මෙන්න මේ විරාගය කියන ධර්මතාවය පහළ වෙනවා. එහෙනම් විදර්ශනා ඥානයක් නැතුව අනිත්‍ය දුක්ඛ වටහා ගන්න ගියපු අපිට මේ විරාගය කියන ධර්මතාවය පහළ වෙන්නේ නැහැ. එහෙනම් මනාවම අවබෝධයක් ඇතිවම කටයුතු කරන කෙනාට තමයි ඒ අවබෝධය පහළ වෙන්නේ. ඊළඟට සඳහන් කරනවා ඒ පහළ වෙන විරාගයට තමයි ෂණික විරාගය කියලා කියන්නේ. ඒ පහළ වෙන විරාගයට තමයි මේ ෂණික විරාගය කියලා කියන්නේ. අපි දැන් ෂණික විරාගය කියන වචනේ සඳහන් කළා. එහෙනම් අනිත්‍ය දුක්ඛ අනාත්ම පිළිබඳව මනාව විදර්ශනා ඥානයකින් වැටහෙන කෙනාට විරාගය පහළ වෙනවා. ආන්ගේ විරාගයට කියනවා ෂණික විරාගය කියලා. වහාම වැටහීමත් එක්ක පහළ වෙන විරාගය. ඒකට කියනවා ෂණික විරාගය. එහෙම නැත්නම් කය විරාගය කියලාත් කියනවා. නමුත් නිවන අරමුණු කොටගෙන තියෙන විරාගය තමයි මේ අච්ඡන්ත විරාග කියලා කියන්නේ. නිවන අරමුණු කරලා තියෙන විරාගයට කියනවා අච්ඡන්ත විරාගය. එතකොට දැන් ෂණික විරාගයයි අච්ඡන්ත විරාගයයි කියන එක පැහැදිලි. නිවන අරමුණු කරලා පවතින විරාගයට කියනවා අච්ඡන්ත විරාගය කියලා. අනිත්‍ය දුක්ඛ අනාත්ම වැටහෙනකොට දැනෙන විරාගය ෂණික විරාගය. එනිසා ඒ කාරණා එහෙම පැහැදිලි කරනවා මේ උපරිම විරාගය අච්ඡන්ත විරාගයට උපරිම විරාගය කියලා සඳහන් කරනවා. ඊළඟට පින්නතුනි සඳහන් කරනවා මේ මාර්ග සිතෙන් ආවර්ජණය වෙන නිර්වාණයට අච්ඡන්ත විරාගය කියලා කියනවා. මාර්ග සිතෙන් ආවර්ජණය වෙන විරාගයට අච්ඡන්ත විරාග කියලා කියනවා. මාර්ග සිතෙන් අපේ සිතෙන් නෙමෙයි මාර්ගය ලැබලා ඉන්න මාර්ග සිතෙන් අවබෝධ වෙන විරාගයටයි අච්ඡන්ත විරාග කියලා කියන්නේ කියලා නැවතත් පැහැදිලි කරනවා.
ඊළඟට සඳහන් කරනවා කය විරාගානුපස්සනා වශයෙන් විපස්සනාය අච්ඡන්ත විරාගානුපස්සනා වශයෙන් මග්ගස්ස කය විරාගානුපස්සනා වශයෙන් විපස්සනාය අච්ඡන්ත විරාගානුපස්සනා වශයෙන් මග්ගස්ස පවතින නැත්නම් පවත්ති යෝජේ තබ්බා මග්ගස්ස පවත්ති යෝජේ තබ්බා ෂණික විරාගය නාම රූප බලද්දී ඇතිවෙන විරාගයට කියන විපස්සනා ඥාන වශයෙන් ඇතිවෙන විරාගය. නැවත හැරයක් ඒක විස්තර කරනවා මෙතන මේ ෂණික විරාගය නාම රූප බලද්දී ඇතිවෙන විරාගයට කියන්නේ විපස්සනා ඥාන වශයෙන් ඇතිවෙන විරාගය කියලා. නාම රූප බලනකොට ඇතිවෙන විරාගයට කියනවා විපස්සනා ඥාන වශයෙන් ඇතිවෙන බලනකොට ඇතිවෙන විරාගය කියලා. නමුත් මාර්ගසිතේ නිවන අරමුණු වෙද්දී තියෙන විරාගයට කියනවා අච්ඡන්ත විරාගය කියලා. ඒ කාරණාව තවත් ත්‍රිවුර කරලා පැහැදිලි කිරීමක් තමයි එතන කරන්නේ. ඊළඟට සඳහන් කරනවා නිවන දෙසට හැරිලා නිවනට බර වෙලා නිවනටම යන්න ඉන්නවා නම් ඒකට කියනවා මෙන්න මෙහෙම වචන පෙළක්. තං නින්නෝ තං කෝනෝ තං පබ්බාරෝ කියලා. තං නින්නෝ තං කෝනෝ තං පබ්බාරෝ. නිවන දෙසට හැරිලා නිවනට බර වෙලා නිවනටම යන්න ඉන්නවා නම් ඒකටයි මේ වචන ටික කියන්නේ තං නින්නෝ තං කෝනෝ තං පබ්බාරෝ කියලා. සඳහන් කරනවා එහෙම නැත්තම් නිබ්බාන නින්නෝ නිබ්බාන කෝනෝ නිබ්බාන පබ්බාරෝ කියලා මේ වචන තුනෙන් මේ කාරණාව සඳහන් කරන්නත් පුළුවන්. තං නින්නෝ කියලා කියන්නත් පුළුවන්. එහෙම නැත්නම් නිබ්බාන නින්නෝ කියලා කියන්නත් පුළුවන්. මොකද නිවන දෙසටම හැරිලා නිවනටම බර වෙලා. ඒ නිසා තං කියලා කියහම ඒ පැත්තටම හැරිලා ඒ පැත්තටම බර වෙලා නිබ්බාන නින්නෝ කියලා කියහම නිවනටම බර වෙලා මෙතනින් තං නැත්නම් ඒ පැත්තටම කියලා කිව්වෙත් නිවන පැත්තටම කියන අර්ථයයි එතන තියෙන්නේ. ඊළඟට පින්නතුනි ඒක තවත් පැහැදිලි කරනවා යම් කෙනෙක් මුහුද ළඟට ගිහිල්ලා ඉන්නවා ඒ අසල තියෙන ලොකු බෑවුමක් තියෙනවා. මුහුද ළඟට ගිහිල්ලා ඉන්නවා ඒ අතර ලොකු බෑවුමක් තියෙනවා. ආන්ගේ බෑවුමේ හිටගෙන හිටියොත් යම් කෙනෙක් බෑවුමින් ලෙස්සලා වැටුණොත් ඒ පුජ්‍යලයා වැටෙන්නේ මුහුදටමයි. මුහුද අසල තියෙන ලොකු බෑවුමක හිටගෙන ඉන්නවා. බෑවුමින් හදිසියෙ හරි ලෙස්සලා වැටුණොත් වැටෙන්නේ මුහුද දෙසටමයි. එතකොට ඒ බැම්මේ සඳහන් කරනවා අපට වෙන දිහාවක් බලාගෙන ඉන්නත් පුළුවන්. ඒ බැම්මට වෙලා මුහුද දිහා බලන්නේ නැතුව වෙන පැත්තක් බලාගෙන ඉන්නත් පුළුවන්. නමුත් ඉන්නෙත් මුහුද දිහා බලාගෙන නම් ඒ බැම්මට වෙලා ඉන්නෙත් මුහුද දිහා බලාගෙන නම් ඒකට කියනවා සමුද්ද නින්නෝ කියලා. ඒ බැම්මට වෙලා වෙන දිහා බලාගෙන ඉන්නත් පුළුවන් මුහුද දිහා බලාගෙන ඉන්නත් පුළුවන්. මුහුද දිහා බලාගෙන ඉන්න එකට කියනවා සමුද්ද නින්නෝ කියලා. සඳහන් කරනවා ඒ මුහුද දිහාටම නැමිලා ඉන්නවා නම් ඒකට කියන්නේ සමුද්ද කෝණෝ කියලා. මුහුද දිහා බලාගෙන ඉන්නවා සමුද්ද නින්නෝ මුහුදට නැමිලා ඉන්නවා සමුද්ද කෝණෝ. ඊළඟට සඳහන් කරනවා බෑවුමක ඉන්න නිසා බර වෙන්නේත් ඒ දිහාටමයි. එහෙමනම් ඒකට කියනවා සමුද්ද පබ්බාරෝ කියලා. බෑවුමේ ඉන්නේ දැන් අපි. බෑවුමේ ඉන්නවනම් කොහොමත් අපි බෑවුම පැත්තට බරයි. ඒකට කියනවා සමුද්ද පබ්බාරෝ. දැන් මුහුද දිහාටනේ බර. ඒකට කියනවා සමුද්ද පබ්බාරෝ කියලා කියන්නත් පුළුවන් කියලා. පින්නතනි මෙන්න මේ වචන තුන ධර්මයේ නොඑක් තැන්වලදී සියුම් විදිහට යෙදෙනවා. මේ වචන තුන මේ මුළු ධර්ම රත්නයේ නොඑක් තැන්වල ඊටාම සියුම් විදිහට සියුම් තේරුමක් සහිතව සියුම් ආකාරයෙන් යෙදෙනවා. ඊළඟට පැහැදිලි කරනවා මෙතන සමහර තැනක තියෙනවා තුනේම එකම තේරුමයි කියලා. සමහර තැනක තියෙනවා තුනේම එකම තේරුමයි තියෙන්නේ කියලා. නමුත් හැමතැනම යෙදිලා තියෙනවා ඊටමත් කලාතුරකින් තැනක මේ වචන තුන මේ විදිහට විස්තර කරලා තියෙනවා. හැමතැනම මේ විදිහට විස්තර කරලා නෑ ඊටම කලාතුරකින් තැනක තමයි මේක මේ විදිහට
පැහැදිලිව විස්තර කරන්නේ. අනිසා ඒ කරුණ අපි අවබෝධ කරන එක වටිනවා. ධර්මයේ පරිශීලනය කරනකොට මේ වචනේ හම්බ වෙන්න පුළුවන්. හම්බ වෙනකොට ලොකුවට විස්තර කරලා නැහැ. එක කාරණාවකින් පැහැදිලි කරලා ඇති. නමුත් මේ කාරණාව දැනගත්ත අපි දැන් හොඳට දන්නවා වචන තුنين කියවෙන්නේ මෙන්න මේ වාගේ අර්ථයක් කියන එක. ඊළඟට සෑම ආකාරයකින්ම නිවනටම යොමු වෙනවා. හැම පැත්තෙම යොමු වෙලා ඉන්නේ නිවනටමයි. ඊළඟට හැම විදිහටම කොයි විදිහෙන් බැලුවත් අපි කොයි කාරණාව අවසානයේ වුණත් අපි නැමිලා ඉන්නේ නිවනටමයි. හැම පැත්තෙම යොමු වෙලා ඉන්නේ නිවනටමයි. මොන කරුණ අවසානයේ වුණත් අපි නැමිලා ඉන්නේ නිවනටමයි. ඊළඟට සඳහන් කරනවා නිවනටම බර වෙනවා. නිවනටම නැමිලා නිවනටම බර වෙනවා කියන කාරණාව තමයි මෙතන කියලා තියෙන්නේ. නිවනම අරමුණු කරලා තියෙනවා. නිවනටම නැමිලා ඉන්නවා. නිවනටම බර වෙලා ඉන්නවා. ආන් එහෙම ඉන්න නිසා තමයි අරහත් මාර්ගෂණයෙහි නිවනට පණිනවා කියලා කියන්නේ. අරහත් මාර්ගෂණයෙහි නිවනට පණිනවා. අරහත් මාර්ගෂණය. ෂණය කියලා කියන්නේ ඊටාම කෙටි කාලයක්. එහෙනම් අරහත් මාර්ගෂණයේ දැන් අරහත් මාර්ගයේ ඉන්නේ. මාර්ගයට බැහැලා ඉන්නේ. දැන් රහත් බව ප්‍රතිවේද කරන්න ඕන්න මෙන්න ඒ ෂණයේ ඉන්න කෙනා එකපාරම අරහත්ත්වයට පණිනවා. අරහත් මාර්ගෂණයේ ඉන්න කෙනා නිවනට පණිනවා කියලා කිව්වේ ඒකයි. එහෙනම් නිවනට පැන්න කියලා කියන්නේ නැත්නම් රහත් බව ලැබුවා කියලා කියන්නේ නිවන අත්පත් කරගන්න සුදුසු පුද්ගලයෙක් සුදුසුම තැනට ආවා. එතනින් එහාට ආයි ඉපදිලා කටයුතු කරන්න වෙන්නේ නැහැ නිවන අවබෝධ කළා. එහෙමනම් පින්නතේ මෙන්න මේ මුහුඳ අයිනේ තියෙන බෑවුමට වෙලා ඒ පැත්තම බලාගෙන ඒ පැත්තටම බර වෙලා ඒ පැත්තටම නැමිලා ඉන්න කෙනා දැන් මේකේ හිටියා ඇති. දැන් මේ බෑවුමට වෙලා මුහුද දිහා බලාගෙන මුහුදටම බර වෙලා මුහුදටම නැමිලා හිටපු කෙනාට හිතෙනවා දැන් ඉතින් බෑවුමට වෙලා හිටියා ඇති. ආන් එහෙම කියලා හිතෙනකොටම ඔහු මුහුදට පයින්නවා. දැන් එතකොට මොහු මේ බෑවුමට ගියේ මොකටද? මොහු බෑවුමට යන්නේ මුහුදට පනින්න. මුහුදට පනින්න ගිහිල්ලා බෑවුමට වෙලා හිටගෙන ඉන්නවා. හිටගෙන ඉන්නකොට වටපිට බල බල ඉන්නත් පුළුවන්. හැබැයි මුහුද දිහා බලාගෙන ඉන්නත් පුළුවන්. දැන් මුහුදටම නැමිලා ඉන්නේ. මුහුදටම බර වෙලා. දැන් එහෙම නැමිලා බර වෙලත් අපහසුයෙන් නමුත් මේක රඳවගෙන තාම මුහුදට පැන්නේ නැහැ. දැන් ඔහොම ඉන්නකොට එකපාරම හිතනවා දැන් ඉතින් මෙතෙන්ට වෙලා හිටියා ඇති. දැන් ඉතින් පයින්න ඕන කියලා. ඒක කොයි වගේද මේ සංසාර සාගරයෙන් එතර යන්න හිතාගෙන බණ භාවනාදී කරගෙන ගුණ ධර්ම පුරාගෙන දාන සීල භාවනා කටයුතු හරියට සම්පූර්ණ කර මේ ක්‍රමානුකූලව ඇවිල්ලා මාර්ගයටත් අවතීර්ණ වෙලා සෝවාන් සකදාගාමි අනාගාමි මාර්ගයටත් අවතීර්ණ වෙලා දැන් හිටිය ඇති අර පුද්ගලයා මොහොතට පණිනවා වගේ දැන් සංසාරේ හිටිය ඇති උන්වහන්සේ අරහත්ත්වය සාක්ෂාත් කරගන්නවා කියන උදාහරණ තමයි මේ විස්තර කරන්න පැහැදිලි කරන්න මේ කරුණු මේ තරම් යොදලා තියෙන්නේ. සඳහන් කරනවා ආන් ඒ වගේ තමයි රහතන් වහන්සේ සඳහන් කරනවා කොයි වගේද මේ විදර්ශනා ඥාන තියෙන වෙලාවේ මේ නිවන දිහාට හැරිලා නිවන දිහාට යොමු වෙලයි ඉන්නේ. විදර්ශනා ඥාන තියෙන වෙලාවට නිවනට හැරිලා නිවනට යොමු වෙලයි ඉන්නේ. නැමිලයි ඉන්නේ, වක් වෙලයි ඉන්නේ, බර වෙලයි ඉන්නේ. විදර්ශනා ඥාන දිහාට යොමු වෙලා කාලයක් තිස්සේ ඉන්නකොට ඒ අවශ්‍යතා ටික හරියටම සම්පූර්ණ වෙනවා. නිවනටම නැමිලා කාලයක් තිස්සේ ඉන්නකොට ක්‍රමානුකූලව ඒ අවශ්‍යතා ටික සම්පූර්ණ වෙනවා. ඉන්පසුව ඊළඟට තියෙන්නේ නිවනට පයින් එක විතරයි අවශ්‍යතා ටික සම්පූර්ණ කරලා ඉවරයි. ආන් ඒ කාරණාව තමයි මේ නොඑක් උදාහරණ සහිතව පැහැදිලි කළේ. ඒක අපට අවබෝධ කිරීමේ පහසුව ඇතුව මේ විදිහට විස්තර කර පැහැදිලි කරලා තියෙන්නේ ඒකයි. අන්න ඒකට තමයි සඳහන් කරනවා පින්නතිනි පක්කන්දන පටි නිස්සග්ග ඒ නිවනටම පැන්නා කියන කාරණාව පක්කන්දන පටි නිස්සග්ග කියලා සඳහන් කරනවා. ඊළඟට සඳහන් කරනවා මාර්ගයේහි අසම්මෝහ වශයෙන් විරාගානුපස්සනාව ලැබෙනවා. අසම්මෝහ වශයෙන්
විරාගානුපස්සනාව ලැබෙනවා කියලා. විසුද්ධි මාර්ගයේ මේ කාරණාව පෙන්වන්නේ ආන්ගේ විදිහට. අසම්මෝහ වශයෙන් මාර්ගයේ අසම්මෝහ වශයෙන් විරාගානුපස්සනාව ලැබෙනවා කියලා විසුද්ධි මාර්ගයේ මේ කාරණාව පෙන්වලා තියෙනවා. ඊළඟට කය විරාගය කියලා කියන්නේ සංස්කාරයන්ගේ ෂණ භංගය. කය විරාගය කියන්නේ සංස්කාරයන්ගේ ෂණ භංගය. ඊළඟට අච්ඡන්ත විරාගය කියලා කියන්නේ නිර්වාණය. ෂණ භංගය නිර්වාණය. ඊළඟට සඳහන් කරනවා විරාගානුපස්සනා කියලා කියන්නේ මොකක්ද කියලා. විරාගානුපස්සනා කියලා කියන්නේ ඒ දෙකටම දැකීම් වශයෙන් තියෙන විපස්සනාවයි කියලා සඳහන් කරනවා. විරාගානුපස්සනා කියලා කියන්නේ මේ දෙකම දැකීම් වශයෙන් තියෙන විපස්සනාවයි මාර්ගයයි. මොන දෙකම දැකීම් වශයෙන් තියෙන එකටද විරාගානුපස්සනා කියලා කියන්නේ? කය විරාගයයි අච්ඡන්ත විරාගයයි කියන දෙකම මනාව දැනෙමින් ඉන්න කෙනාට කියනවා විරාගානුපස්සනා කියලා. ඒක දකින්නට කියනවා විරාගානුපස්සනාව. මේ විදිහට විදර්ශනා ඥාන වලින් නොයලී වාසය කරනවා. මේ විදර්ශනා ඥානවල නොයලී වාසය කරනවට කියනවා විරාගානුපස්සී. විදර්ශනා ඥානවලට ඇලෙන්නේ නැතුව වාසය කරනවට කියනවා විරාගානුපස්සී. අස්ස සිස්සාමීති සික්කති විරාගානුපස්සී පස්ස සිස්සාමීති සික්කති. විරාගානු ඥානවලට නොයලී පවතින එක. විරාගානුපස්සනාවට නොයලී පවතින එක. එහෙම නැත්නම් සඳහන් කරනවා විදර්ශනා ඥානවලට නොයලී ඉන්න එක කියලා සඳහන් කරනවා. ඒ කියන අවස්ථාව ලැබෙනවා. පටිනිස්සග්ගානුපස්සී. පටිනිස්සග්ගානුපස්සී කියලා කියන්නේ කලින් පැහැදිලි කරලා තියෙන ආකාරයටම සියල්ලම අතහැරීම. පටිනිස්සග්ගානුපස්සී සියල්ලම අත්හරිනවා කියන එක. අපි මේක කලින් දේශනාවෙත් සාකච්ඡා කළා. ඊළඟට තවත් වචනයක් සඳහන් කරනවා පරිච්ඡාග පටිනිස්සග්ගානුපස්සී. පරිච්ඡාග පටිනිස්සග්ගානුපස්සී. එහෙම කියලා සඳහන් කරන්නේ විදර්ශනා ඥාන තියෙන වෙලාවට තියෙන අත්හැරීම. පරිච්ඡාග පටිනිස්සග්ගානුපස්සී. විදර්ශනා ඥාන තියෙන වෙලාවට කරන අත්හැරීම. විදර්ශනා ඥාන තියෙන වෙලාවට කරන අත්හැරීම මෙහෙම ඉන්න වෙලාවේ කරන්න බෑ. අපි මේකට කරුණු සාකච්ඡා කළා කලින් දේශනාවේ. මොකද මේ විදර්ශනා ඥාන තියෙන වෙලාවට අපි අනිත්‍ය කියන එක හරියටම දැක්කා. එහෙනම් එතකොට අවබෝධ කළා මම කියලා කෙනෙක් නැහැ. එහෙනම් මගේ කියලා දෙයක් නැහැ. මේ අත්හැරීම කියන එක නිකම්ම අත්හරිනව නෙමෙයි. එතකොට අත්හැරෙනවා. මොකද මම මගේ කියලා අල්ලගන්න දෙයක් නැහැනේ හරියටම යථාභූතයේ දකිනකොට. එහෙනම් මෙතන මේ පරිච්ඡාග පටිනිස්සග්ගානුපස්සී කියලා කියන්නේ විදර්ශනා ඥාන තියෙන වෙලාවට තියෙන අත්හැරීම. දැන් මෙහෙම ඉන්නකොට ඒක අත්හැරෙන්නේ නෑ. ඒ ඥාන තියෙන වෙලාවට තියෙන අත්හැරීමටයි මේ නම කියන්නේ. ඊළඟට සඳහන් කරනවා පක්ඛන්දන පටිනිස්සග්ග. පක්ඛන්දන පටිනිස්සග්ග. මොකද්ද පක්ඛන්දන පටිනිස්සග්ග කියලා කියන්නේ? සඳහන් කරනවා අරහත් මාර්ග සිතේ ඇතිවෙන මේ ලෝකය අතහරිනවා එහෙම නැත්නම් නිවනට පනිනවා කියනවා වගේ අදහසක්. ඒක තියෙන්නේ අරහත් මාර්ග සිතේ මේ ලෝකය අතහරිනවා නිවනට පනිනවා කියන කාරණාව. එහෙම අදහසක් තමයි එතන තියෙන්නේ. ඒ අත්හැරීම අනුව බලමින් වාසය කරනවට කියනවා පටිනිස්සග්ගානුපස්සනාව කියලා. ඒ අරහත් මාර්ග සිතේ ඇතිවෙන අත්හැරීමට අනුව වාසය කරන එකට කියනවා පටිනිස්සග්ගානුපස්සනාව කියලා. ඊළඟට වෙනදිනේ මෙන්න මේ විපස්සනාවට මාර්ගයට විශේෂ වචනයක් කියලා සඳහන් කරලා තියෙනවා. විපස්සනාවට මාර්ගයට විශේෂ වචනයක් මොකද්ද? මේ පටිනිස්සග්ගානුපස්සනාව කියලා සඳහන් කරලා තියෙනවා. ඊළඟට මාර්ගයේදී සමුච්ඡේද වශයෙන් කෙලස් අත්හරිනවා කියලා මෙතන සඳහන් කරලා තියෙනවා. මාර්ගයේදී සමුච්ඡේද වශයෙන් කෙලස් අත්හරිනවා. මොකද මේ සමුච්ඡේද වශයෙන් අත්හරිනවා කියලා කියන්නේ? ආයේ
ආය අල්ලා ගැනීමක් නැහැ. සම්පූර්ණයෙන්ම ප්‍රහාණය කරලා දැම්මා, අත්හැරලා දැම්මා. සමුච්ඡේද වශයෙන් අත්හරිනවා කියලා කියන්නේ ඒකයි. ඊළඟට සඳහන් කරනවා ඒ වගේම සඳහන් කරනවා මෙතන මේ තවත් කොයි වගේ කාරණාවක්ද මේ චතුස්කය ඊතා පිරිසිදු විපස්සනා වශයෙන් තමයි දේශනා කරලා තියෙන්නේ. මේ චතුස්කය කියලා සඳහන් කරලා කිව්වේ. දැන් අපි කාරණා හතරක් යටතේනේ මේ සාකච්ඡා කරගෙන ඉන්නේ චතුස්ක හතරක් යටතේ. එහෙනම් මේ චතුස්ක හතර යටතේ කාරණා 16ක් සාකච්ඡා වෙනවා. මේ චතුස්කය ඊටාම පිරිසිදු විපස්සනා වශයෙන් තමයි දේශනා කරලා තියෙන්නේ කියලා මෙතන පැහැදිලි කරලා තියෙනවා. මේ සාකච්ඡා කරන සතිපට්ඨාන චතුස්ක හතර තාමත්ම පිරිසිදුයි විදර්ශනා වශයෙන්ම තමයි දේශනා වෙන්නේ, සමත වශයෙන් නෙමෙයි කියන කාරණාවයි එතන සඳහන් කරන්නේ. ඊළඟට පින්නතනේ දැන් අපි මේ කරුණු 16ක් සාකච්ඡා කරලා තියෙනවා. චතුස්ක වශයෙන් කරුණු 16ක් මේ මහා සතිපට්ඨාන සූත්‍ර දේශනාවට අනුව සාකච්ඡා කරලා තියෙනවා. ඔය අතර අපි මහා සතිපට්ඨාන දේශනාව ඇතුලේ මහා ආනාපාන සති සූත්‍රයෙන් කරුණු බොහොමයක්ද මේ දේශනාවේ මේ වෙනකොට සාකච්ඡා කරලා තියෙනවා. එහෙනම් අපි දැන් සූදානම් වෙන්නේ මෙතෙක් කරුණු සාකච්ඡා කරගෙන ආපු විසුද්ධි මාර්ගයේ මේ භාවනාවට සම්බන්ධ කරුණු සාකච්ඡා කිරීම නිමා කරන්න. එතකොට ආයේ අපි මේ දේශනා මාලාව ඇතුලේ විසුද්ධි මාර්ගයේ සාකච්ඡා කරන්නේ නැහැ. තව බොහොම කරුණු කීපයකින් අපි විසුද්ධි මාර්ගයේ සාකච්ඡාව ඉවර කරනවා. ඉතින් ඒ නිසා ඒ කාරණාව ආපහු පැහැදිලි කරන්නයි හැදුවේ. මේ කරුණු 16ක්ම අපි සාකච්ඡා කළා චතුස්ක හතරක් ඇතුළතදී. ඒ මොනවද චතුස්ක හතර? පළමුවෙනි චතුස්කය අපි සාකච්ඡා කළා කායානුපස්සනා වශයෙන්. දෙවෙනි චතුස්කය අපි සාකච්ඡා කළා වේදනානුපස්සනා වශයෙන්. තුන්වෙනි චතුස්කය අපි සාකච්ඡා කළා චිත්තානුපස්සනා වශයෙන්. හතරවෙනි චතුස්කය අපි සාකච්ඡා කළා ධම්මානුපස්සනා වශයෙන්. එhmenan ඒ කරුණු දැන් මේ වෙනකොට බොහොමයක් සාකච්ඡා කරලා ඉවරයි. ඊළඟට මුල් තුන් චතුස්කය සමතහා විපස්සනා වශයෙන් සාකච්ඡා කළා. මුල් චතුස්ක තුන සමතයෙන් කොහොමද විපස්සනාවෙන් කොහොමද කියන කරුණු ගෙනහැර දක්වමින් අපි මුල් තුන් චතුස්කය සාකච්ඡා කරලා තියෙනවා. ඊළඟට හතරවෙනි චතුස්කය සම්පූර්ණයෙන් සුද්ධ විදර්ශනා වශයෙන්ම සාකච්ඡා වෙලා තියෙනවා. ඒකයි මෙතන මුලින් සඳහන් කළේ මේ විපස්සනාවටම මාර්ගයට විශේෂ වචනයක් මේ පටිනිස්සග්ගානුපස්සී කියන කාරණාව අපි සිහිපත් කරලා මෙතන මේ සඳහන් කරනවා මේ චතුස්කය ඊටාම පිරිසිදු විදර්ශනා වශයෙන් මෙතන සඳහන් කරනවා කියලා අපි කාරණාවක් සඳහන් කළා. එතකොට විශේෂයෙන් පිරිසිදු විදර්ශනා වශයෙන් සඳහන් කරලා තියෙන මොන චතුස්කයේද? අන්තිම චතුස්කය. හතරවෙනි කාරණාව විදර්ශනා වශයෙන්මයි සාකච්ඡා කළා. ඊතුරු තුනේම සමතයත් සාකච්ඡා කළා. අන්තිම එකේ සමතය නෙමෙයි සම්පූර්ණයෙන්ම සාකච්ඡා වෙන්නේ විදර්ශනාවම පමණයි. අන්තිම චතුස්කය කියන්නේ ධම්මානුපස්සනාවේදී. ඒ කාරණාවයි එහෙම සඳහන්